Motherboard Ishu channel එකට වෙනද වගේම ඔයාලා ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම ලෑස්ති වෙන්නේ ඔයාගේ චූටි තෝනියට පන්සල් අඳින්න පුළුවන්, ඒ වගේම බර්ත්ඩේ පාටි එකකට අඳින්න පුළුවන්. එහෙමත් නැත්නම් ෆොටෝෂූට් එකකට උනත් අඳින්න පුළුවන් ලස්සන ෆ්‍රොක් එකක් ලේසියෙන් මහගන්න ආකාරය ඔයාලට කියලා දෙන්න. ඉතින් ඉක්මනින්ම යමු වීඩියෝ එකට. කොහොමද මහගන්නේ කියලා බලන්න. ඒ වගේම වීඩියෝ එකට යන්න කලින් තාමත් මගේ channel එකට subscribe වෙලා නැතුව වීඩියෝස් බලනවා නම් අදම channel එකට එකතු වෙන්න. ඒ වගේම ඉස්සරහ තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාගේ phone එකටම ගෙන්න ගන්න. මේ ඇඳුම මසා ගැනීම සඳහා අද මම ලේස් ෆැබ්‍රික් එකක් තමයි පාවිච්චි කරන්නේ. ලේස් එකේ ඇදෙන රෙද්ද නෙමෙයි, මේ විදියට ෂයිනි லுක් එකක් තියෙන ලස්සන ෆැබ්‍රික් එකක් පාවිච්චි කරනවා. ලයිනින් සඳහා පොප්ලින් තමයි අරගෙන තියෙන්නේ. චූටි බබෙක් නිසා හොඳ රෙද්දෙන් යාර දෙකක් සහ ලයිනින් එකෙන් යාර එකමාරක් විතර ගත්තම හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඒ වගේම මේ විදිය සිප් එකකුත් මම අරගෙන තියෙනවා. අද ඉන්විසිබල් සිප් එකක් නෙමෙයි, නෝමල් සිප් එකක් තමයි අරගෙන තියෙන්නේ. ඒ වගේම මේ පේන ඉතිරි බඩු ටිකක් අවශ්‍ය වෙනවා අපිට මේ ඇඳුම මසා ගන්න. මුලින්ම ලයිනින් එක කපා ගැනීම සඳහා අස්වාඩ දෙක එකට හිටින විදියට රෙද්ද පළලෙන් දෙකට නමා ගන්න. ඊපස්සේ මේ විදියට ඉදිරියට අඟල් දෙකමාරක් පමණ ලකුණු කරමින් රේඛාවක් ඇඳ ගන්න. පිටුපස පළුවේ විවරය සඳහා තමයි මේ විදිහට අපි තියාගන්නේ. දැන් අපිට පුළුවන් මෙන්න මේ නැම්ම පැත්ත අරගෙන මේ විදිහට හරියටම රේඛාව මතින් තියාගන්න. ඒ විදිහට තියාගෙන තමයි අපි සියලු මිමි ලකුණු කරගන්න යන්නේ. ඒ වගේම ඉහළින්ම රේඛාවක් ඇඳ ගන්නවා. ඒ ඇඳගත් රේඛාව මතින් අපිට පුළුවන් බබාගේ උරහිස මිම්ම දෙකෙන් බෙදලා ලකුණු කරන්න. මගේ බබාගේ උරහිස 10ක් තියෙනවා. දෙකෙන් බෙදාගත් මිම්ම අඟල් 5ක් විතර මම ලකුණු කරගත්තා. ඒ අඟල් 5 ප්‍රමාණයට තවත් අඟල් භාගයක් විතර එකතු කරගෙන අඟල් 5මාරක් විතර මෙන්න මේ විදිහට පහතට ලකුණු කරන්න. බබාගේ අත්කට ඇඳ ගැනීම සඳහා අවශ්‍ය කරන රැගල් උස විදියට. ඊට පස්සේ මේ විදිහේ එල් හැඩය ඇඳ ගන්න. දැන් අපිට පුළුවන් බබාගේ 60 කොටසේ උස ප්‍රමාණය ලකුණු කරගන්න. ඉතින් 60 කොටසේ උස ලකුණු කරද්දී අවශ්‍ය කරන උස ප්‍රමාණයට තවත් අඟලක් එකතු කරමින් ලකුණු කරගන්න ඕනේ. මම අද අඟල් 9ක් තමයි ලකුණු කරන්නේ. ඒ වගේම කරපළල ප්‍රමාණය අඟල් 2ක් සහ කරගැඹුරු අඟල් 2මාරක් විදියට මම ලකුණු කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට අපිට වක්‍රාකාරව කර හැඩය ඇඳ ගන්න පුළුවන්. ඔයාලා කැමති කර හැඩයක් මේ වෙලාවේ ඇඳ ගැනීම සිදු කරගන්න. ඒ වගේම උරහිස් අඟල් භාගයක් පහත් කරමින් මේ විදිහට රේඛාවක් අඳිනවා. චූටි බබෙක් නිසා අඟල් කාලක් වුණත් ප්‍රමාණවත් වෙනවා. ඉතින් ඊළඟට මම මේ විදිහට අත්කට පැත්ත ඇඳ ගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඒ සඳහා බබාගේ පපුවට මිනුම හතරෙන් බෙදා ගන්න ඕනේ. මගේ බබාගේ අඟල් 21ක් තියෙනවා. ඒක මේ විදිහට මම ටේප් එක හතරට නමලා හතරෙන් බෙදා ගන්නවා. මේ බෙදාගත් මිනුමට තවත් අඟලක් එකතු කරමින් මෙන්න මේ අපි ඇඳගෙන තියෙන රේඛාවේ සිට ඉදිරියට අපිට පපුව මිනුම තියාගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ අත්කට ඇඳ ගන්න අවශ්‍ය කරන ප්‍රමාණය මේ රේඛාව දෙකෙන් බෙදා ගන්න උස ප්‍රමාණය එතෙන් සිට ඇතුළට අඟල් කාලක් ලකුණු කරමින් මෙන්න මේ විදිහට බබාගේ අත්කට හැඩය ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම පිටුපස අත්කට වක්‍රය ඊට වඩා ඉහළින් ඇඳ ගන්න. අංශය මේ විදිහට එක කෙලින්ම පහතට ඉන දක්වා යා කරන්න. ඒ වගේම මේ විදිහට යටම වාටිය අඟල් භාගයක් ඉහළට ඔසවමින් අංශයෙන් හැඩ කරගන්න. ඉතින් පිටුපස කර හැඩය මේ විදිහට අඟලක් විතර පහත් කරමින් ඇඳ ගන්න පුළුවන්. දැන් මම මේ විදිහට කපා ගන්නවා. මුලින්ම පිටුපස කර හැඩය සහ පිටුපසත් කට හැඩය තියෙන කපා ගන්න ඕනේ. මෙන්න මේ විදියට නමමින් කපා ගන්න අර රේඛාවෙන්. ඉතින් මේ තියෙන අපේ පිටුපස කොටස් දෙක අපි මේ රේඛාව අනෙක් පසටත් පිටපත් කරගන්නවා. මෙන්න මේ ආකාරයට මෙතනින් තමයි අපි සිප එක අල්ලා ගන්නෙ. ඒ වගේම මේ තියෙන අපේ ඉදිරිපස පළුව. ඉතින් ඉදිරිපස පළුවේ කර හැඩය සහ අත්කට හැඩය අපි මේ ඇඳගෙන තියෙන ආකාරයට දැන් ඇතුල් කරමින් කපා ගන්න ඕනේ. මේ විදිහට අපි 60 කොටස් දෙකම දැන් කපාගෙන තියෙනවා. මේව අපිට රෙදි මැදියමින් කපා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම බෝඩ් එක තියෙන පැත්ත මගේ හරිනම් උස පැත්තට තමයි ගන්න ඕනේ. අස්වාටිය තමයි බෝඩ් එක කියන්නේ. නමුත් අද මම බෝඩ් එක ඇඳුමේ යටම වාටිය සඳහා යොදා ගන්නවා. එතකොට ඇත්තටම ඇඳුම ලස්සනයි. බෝඩ් එකක් තියෙන රෙද්දකින් ඇඳුම මහද්දි. ඉතින් දෙපැත්තෙම බෝඩර්ස් දෙකක් තියෙනවා. ඉතින් මම දැන් මෙන්න මේ විදිහට රෙද්ද නමාගෙන සකස් කරගන්නවා. මගේ බබාගේ සාය කොටසේ සඳහා තමයි මුලින්ම රෙද්ද මේ විදිහට නමා ගන්න. මුලින්ම දෙකට නමා ගත්තා. ඊට පස්සේ නැවතත් දෙකට නමා ගත්තා. දැන් අපිට පුළුවන් පහත සිට ඉහළට අවශ්‍ය කරන සාය උස ප්‍රමාණය ලකුණු කරන්න අඟල් භාගයක් එකතු කරමින්. මොකද යට වාටියේ නමල මහන්න අවශ්‍ය නැති නිසා අඟල් භාගයක් තියාගත්තම ඇත්තටම හොඳටම ප්‍රමාණවත් ඉහළ කොටස සමග 60 කොටස සමග මූට්ටු වෙන්න. ඉතින් මේ විදිහට බබාට අවශ්‍ය කරන ස්කර්ට් උසට මම මේ විදිහට අඟල් භාගයක් එකතු කරමින් ලකුණු කරනවා. ඉතින් ඔයාලට බෝඩ් එකක් නැත්නම් අඟල් එකමාරක් සම්පූර්ණ උසට සාය උසට එකතු කරන්න ඕනේ. ඉතින් සයිඩ් එකත් මේ විදිහට වෙන් කර ගන්නවා. ඒ වගේම හරිමැද කට් එකක් දාලා තියාගන්න. මොකද 60 කොටසේ හරිමැදට අපි සාය කොටසේ හරිමැද මෙන්න මේ විදිහට රැලි කරලා අල්ලා ගන්න නිසා.
දැන් මම අත කොටස සකස් කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. මම මුලින්ම කොලයක් අරගෙන කොලයක තමයි ඇඳගන්නේ. මොකද රෙද්ද ඇඳගත්තම ඔයාලට පැහැදිලිව පේන්නේ නැති නිසා. ඉතින් මම මේ විදිහට අඟල් 2කමාරක් පමණ මේ විදිහට තියලා රේඛාවක් අඳිනවා. මේ විදිහට රේඛාවක් ඇඳගෙන ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට රේඛාවේ සිට පහතටත් අඟල් 2.5මාරක් විතර තියලා මෙහෙම අඳින්න. ඉතින් ඔයාලා ඒක වැඩිපුර තියන්න අතේ පප් ගතිය වැඩි වෙන එක තමයි වෙන්නේ. ඉතින් මම කැමති ආකාරයට තියාගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් බබාගේ ඇඳුමේ ඔයා තියාගත්ත රැගල්වස ප්‍රමාණයම මේ විදිහට පහතට ලකුණු කරමින් නැවත රේඛාවක් ඇඳ ගන්න. දැන් එතැන් සිට මේ පැත්තට බබාගේ උරහිස මිම්ම හතරෙන් බෙදූ ප්‍රමාණය තියලා ඇල රේඛාවක් අඳින්න ඕනේ. ඊට පස්සේ ඒ රේඛාව සමාන කොටස් හතරකට මේ විදිහට බෙදාගෙන මෙතනින් ඇතුළට අඟල් කාලකුත් මෙතනින් එළියට අඟල් කාලකුත් යන විදිහට සැඩය ඇඳ ගන්නවා. ඊට පස්සේ අර මැද ලක්ෂයේ සිට මේ විදිහට අත විශාල කරගන්නවා පප්පතක් නිසා. ඊළඟට මෙන්න මේ අර ඇඳගත් රේඛාවේ සිට එළියට ඔයාට අවශ්‍ය කරන අත උස ප්‍රමාණය තියාගන්න ඕනේ. ඒ උස ප්‍රමාණය තියාගත්තනේ මේ විදිහට රේඛාවක් අඳින්න. ඊට පස්සේ මේ විදිහට පහළ සිට ඉහළට අඟල් භාගයක් පමණ තබමින් හැඩ කර ගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට පස්සේ අත කපා ගන්නවා. දැන් අපිට පුළුවන් මෙන්න මේ විදිහට රෙද්ද දෙකට නමා ගන්නවා මුලින්ම. ඊට පස්සේ නැවතත් නමාගෙන මේ විදිහට අත කොටස තියා ගන්නවා. ඉතින් අත කොටස බෝඩර් එක එන්න තමයි යටට තියාගන්නේ. ඊට පස්සේ මේ විදිහට අතේ හැඩයටම වටේට කපා ගත්තා. මැදට කට් මාක් එකකුත් දාලා තියාගන්න. මෙන්න මේ වගේ තමයි කපාගත් අත තියෙන්නේ. මෙතන මම මාක් එකකුත් දා ගන්නවා. හරි මැදින්. ඊට පස්සේ මේ විදිහට එක පැත්තක පමණක් තවත් අඟල් කාලක් ඇතුළට හාරවමින් කපා ගන්න. මේ පැත්තේ ඉදිරිපස අත්කට විදිහට අපි තියා ගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපේ ඇඳුමේ ස්කර්ට් කොටස සඳහා මම ලයිනින් කොටස් දෙකකුත් කපාගෙන තියෙනවා. ඒකේ හරි මැදත් කට් එකක් දා ගන්නවා. අපේ හොඳ රෙදි කොටස ප්‍රමාණයටම ලයිනින් එකත් මම අද කපාගෙන තියෙනවා. ඉතින් හොඳ රෙදි කොටසේ හරි මැදට ඒ වගේම ලයිනින් එකේ හරි මැද තියලා මෙන්න මේ විදියට මම දුරින් දුරින් නූල් ඇද ගන්නවා. රෙද්ද දුරින් දුරින් නූල් ඇද ගන්නේ රෙද්ද රැලි කර ගන්න අවශ්‍ය වෙනවා ඇට්ට කොටසේ ප්‍රමාණයට. දෙසරයක් මේ විදියට නූල් ඇද ගන්න. ඒ විදියටම අනෙක් පස පළුවත් එක මත එක තබමින් ලයිනින් කොටස සහ හොඳ රෙදි කොටස මතින් මේ විදියට නූල් ඇද ගන්න ඕනේ. දැන් මම 60 කොටස අරගන්නවා. 60 කොටස මේ විදියට ලයිනින් එක සමග තියලා මසා ගන්න තමයි ලෑස්ති වෙන්නේ. මුලින්ම මෙන්න මේ විදියට 60 කොටසේ හොඳ පිටපැත්ත ලයිනින් එකේ හොඳ පිටපැත්ත එකට එක ඇතුල් පැත්තට යන විදිහට තියාගෙන කන පිටපැත්තෙන් කරමසා ගන්නවා. කරමසා ගනිද්දි මම අඟල් කාලක් යන විදිහට තමයි මහගන්නේ. ඉතින් මේ විදිහටම අනිත් පස පැත්තත් මේ විදියට ලයිනින් එක සහ 60 කොටසේ කර මූට්ටු කරගෙන මේ විදිහට කට් මාක්ස් දාගන්න ඕනේ මසාගත් මැස්ම දක්වා. ඊට පස්සේ ඉතින් හොඳ පිට පැත්තට හරවගෙන මේ විදිහට ලයිනින් එක පැත්තට මසාගත් මූට්ටු කොටස් තබමින් මැස්මක් දාගන්න. එතකොට කර හොඳට ශක්තිමත්ව තියෙනවා. ඒ විදිහට කරගෙන මම මේ විදිහට පෙරලා ගත්තා. දැන් හොඳ පිට පැත්තට තමයි කර හරවාගෙන තියෙන්නේ. ඉතින් ලස්සනට තියලා අයන් කරගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ කොනෙම මේ විදිහට මසාගෙන යනවා. කොටස් දෙකම එක මත එක තබමින් හොඳට මහගන්න. එක කොටසක් හරි ඇදිලා තියෙනවා නම් කොටස් දෙක ගානට තියලා මේ වෙලාවේ වටේටම මහගන්න ඕනේ. මහගෙන වැඩි කොටස් තියෙනවා නම් කපා ඉවත් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න මේ විදියටම දැන් අනෙක් පසත් මසා ගන්නවා වටේටම. ඒ විදිහට පිටුපස කොටස් මසාගෙන අවසానයි. දැන් අපිට පුළුවන් ඉදිරිපස කොටසුත් ඒ විදිහට මසා ගන්න. ඉදිරිපස කොටසේ ලයිනින් එක මතින් මේ විදිහට හොඳ රෙදි කොටස තියාගන්නවා. දෙකේම හොඳ පිට ඇතුල් පැත්තට යන්නයි තියාගන්නේ. ඒ වගේම කන පිට පැත්තෙන් මේ විදිහට වටේටම කර මසා ගන්න. ඒ විදිහට කරමහගෙන කරේ මසාගත් මැස්ම දක්වා මේ විදිහට කට්ස් දෙන්න ඕනේ. ඒ විදිහට කට් දුන්නට පස්සේදී ලේසියෙන්ම හැකිලීමකින් තොරව අනිත් පැත්තට හරවන්න පුළුවන්. හරව ගන්න කලින් ලයිනින් එක පැත්තට මසාගත් මූට්ටු කොටස් තිබමින් මේ විදිහට මසා ගන්න ඕනේ. දැන් අපිට ලේසියෙන්ම හරවා ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍යයි නම් දැන් හොඳට අයන් කරගන්න පුළුවන්. දැන් මම මේ විදිහට උරහිස ඒ හැම පැත්තක්ම මේ විදිහට වටේටම එකම ගානට කොටස් දෙක තබමින් මසා ගන්නවා. දැන් මේ විදිහට මම පිටුපස කොටස් දෙක එක මත තබමින් අපි අර ඇඳගත් රේඛාව දිගේ මැස්ම මහගෙන යනවා. ඒ රේඛාව දිගේ මෙහෙම දිගටම මහ ගන්න. ඊට පස්සේ මේ දෙපැත්ත ඕවර්ලොක් කරගන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට මම මගේ 60 කොටස තබමින් මේ විදිහට උරහිස් මූට්ටුව දැන් කරගන්නවා.
දෙපැත්තේම උරහිසේ විදිහට මූට්ටු කරගත් පසුව අපට උරහිස් ඕවර්ලොක් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට දැන් හෙට්ට කොටසේ මෙන්න මේ විදිහට සිපර් එක අරගෙන පිටුපස පළුවේ අර මූට්ටු කරගත් හරි මූට්ටුවටම හරි මැදට මේ විදිහට තියාගන්න ඕනේ. මේ විදිහට තියාගෙන අපේ සිපර් එකේ අර එළියට ගිහින් තියෙන වැඩි කොටස මෙන්න මේ විදිහට ඇතුළට නමා ගන්න. ඒ විදිහට නමාගෙන මහගෙන යන්න ඕනේ. හරියටම සිපර් එක පටන් ගන්න ස්ථානය කරේ උඩ මුදුනට තමයි තියාගෙන තියෙන්නේ. ඊට පස්සේ මෙතන මහගෙන ඇවිල්ලා හරවා ගන්නවා. හොඳ පිටින් මේ විදිහට මහගෙන යද්දී සිපර් එකේ අරින වහන කොටස හරියටම මූට්ටුවේ හරි මැදට තියාගෙන මේ වැඩි කොටස ඇතුළට නමින් මසා ගන්න පුළුවන්. දැන් වැඩි සිපර් කොටස යටින් කපා ඉවත් කරගන්න. ඊට පස්සේ සීම් රිපර් එකක් ආධාරයෙන් මේ විදිහට අපි අපේ මැස්ම ලිහා ගන්නවා. මේ විදියට මූට්ටු කරමින් සිපර් එකක් අල්ලා ගැනීමෙන් ඔයාට හොඳ නිමාවක් ලබා ගන්න පුළුවන්. රෙදි කොටස් එහෙම යන්නේ නැති වෙන්න හරිම ගානට තබා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් මේ විදියට අපිට පුළුවන් ඇට්ට කොටස මතින් ස්කර්ට් කොටස් තියාගෙන මූට්ටු කරගන්න. ඉතින් ඒ සඳහා සිපර් එක අල්ලාගත් හරි මැදට මේ විදියට සාය කොටසේ කට් මාක් දාගෙන තියාගෙන තියෙන හරි මැද තියලා මින් එකක් දාගන්නවා. ඊට පස්සේ මේ විදියට දෙපැත්තෙන් අපි අර ඇදගත් නූල් වලින් මෙහෙම අදිමින් අර හැට්ට කොටසේ ඉනේ ගානට හරියටම මේ ටික රැලි කරගන්න. එතකොට හරිම ලස්සනට සකස් කරගන්න පුළුවන්. දැන් මේ විදියට කොටස් දෙක එක මත තබමින් අපි මසා ගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මේ විදියට මසා ගනිද්දී මේ අපි රැලි කරගන්නා කොටස් හරියටම මේ විදියට හැම තැනටම විසිරෙන ආකාරයට තබමින් මසා ගන්න ඕනේ. මේ විදියට හැම තැනටම රැලි කොටස් යන විදියට තියාගෙන මසා ගන්න. ඉතින් මේ විදියටම ඔයාලට අනිත් පස පළුවටත් ස්කර්ට් කොටස අල්ලා ගන්න පුළුවන්. හරි මැදට හරි මැද තවමින් ස්කර්ට් කොටස පින් එකක් දාගෙන දෙපැත්ත රැලි කරමින් හරියටම අල්ලා ගන්න. ඒ විදියට දෙපසටම අපි දැන් අල්ලාගෙන අවසන්. දැන් මම මේ විදිහට අත කොටස අරගෙන මේ විදිහට තියලා මහගෙන යනවා. ඉතින් මුලින්ම අපි එක පැත්තකින් ඉඳන් මැද දක්වා මහගෙන ආවා. ඊට පස්සේ ආයෙත් අංශය පැත්තකට තියලා මෙන්න මේ විදිහට මැද දක්වා අත අල්ලාගෙන එන්න ඕනේ. එහෙම අල්ලාගෙන ආවට පස්සේ අනිවාර්යෙන් අත කොටසේ මැදින් ටිකක් වැඩි වෙලා ඉතිරි වෙනවා. ඒ වැඩි වෙන ප්‍රමාණයට මෙන්න මේ විදිහට දුරින් දුරින් නූල් ඇද ගන්න. දුරින් දුරින් නූල් ඇදගෙන වැඩි වෙන ප්‍රමාණය මෙන්න මේ විදිහට ඒ නූල තද කරමින් රැලි කරගන්න ඕනේ. රැලි කරගෙන ඉවර වෙලා අපේ හරියටම ඇට්ට කොටසේ උරහිස මූට්ටුව තියෙන ස්ථානයට ඒ රැලි ටික මේ විදිහට තද කරලා තියලා මහගෙන යන්න පුළුවන්. ඒ නිසා මේ අත අනිවාර්යයෙන්ම කොනක සිට මැද දක්වා මහගෙන ඇවිල්ලා ටිකක් ඉඩ තියමින් ඉතුරු කරගෙන වැඩි කොටස මේ විදිහට රැලි කරගන්න ඕනේ. ඉතින් අත කොටස මම ලයිනින් කිරීමක් කරන්නේ නැහැ. මේ විදිහට තමයි මසාගන්නේ. අත කොටස අනිත් පැත්තත් ඒ විදිහටම මසා ගන්න ඕනේ. මේ පැත්ත මහගත්තා වගේම. ඊට පස්සේ ඒ කොටස් ඕවර්ලොක් කරගන්න. ඊළඟට මම මේ විදිහට ගවුම සඳහා පටි කොටසකුත් මේ ආකාරයට මසා ගන්නවා. දැන් අපිට මේ විදියට අපේ ස්කර්ට් කොටසේ ලයිනින් කොටස දෙසරයක් නවමින් මසා ගන්න පුළුවන්. ටිකක් මහතට දෙසරයක් නවමින් මසා ගන්න නැත්නම් ගවුමට වඩා ලයිනින් එක දිග වුණොත් කැත වෙනවනේ. අපි ලයිනින් එක ගවුමේ ප්‍රමාණයටම තමයි කපාගෙන තියෙන්නේ. ඒ නිසා චුට්ටක් ලයිනින් එකට වඩා කොටට තියෙන විදියට දෙසරයක් නවමින් මම ලයිනින් එක මසා ගන්නවා යටම වාටි. ඒ විදිහට යටවාටිය මසාගෙන දැන් අපිට පුළුවන් ලේසියෙන්ම අපේ අත කොටස මෙන්න මේ විදියට දෙකට නවමින් අංශ මූට්ටුව කරගන්න. මේ විදියට හරියටම එකම ගානට තියාගෙන අංශය මහ ගන්න ඕනේ. දැන් මෙතන කොටස් හතරක් තියෙනවනේ. ඒ කොටස් හතරම මේ විදිහට හරියට එකට එක තියාගන්න. එහෙම නැත්නම් කොටසක් හරි වෙනස් වුණොත් ඇත්තටම හරිම කැතයි. ඒ නිසා ලයිනින් කොටස් දෙක සහ හොඳ කොටස් දෙකම එකට තියාගෙන මේ විදිහට සයිඩ් එක මූට්ටු කරගන්න දෙපැත්තම. ඉතින් මේ තියෙන මේ විදිහට සම්පූර්ණ මසා නිම කරගත්ත ගවුම හැම මූට්ටු කොටසක්ම ඕවර්ලොක් කරගන්නත් මතක තියාගන්න. මේ විදිහට ලස්සන අතක් දාගෙන තියෙනවා. චූටි බබාට හරිය ලස්සනයි මේ විදිහේ ස්ලීව් එකක් පාවිච්චි කරාම.
ඒ වගේම මේ තියෙන්නේ ලයිනින් කොටස. ඉතින් මේ විදිහට ලයිනින් කරගත්ත ලස්සන ෆ්‍රොක් එකක් ඔයාගේ බබාටත් ලස්සනට මහගන්න, පන්සල් අඳින්න, ඒ වගේම බර්ත්ඩේ පාටි එකකට, ෆොටෝ ෂූට් එකකට චූටි බබාලට හරිය ලස්සන විලාසිතාවයක් තමයි මම අද අරගෙන ආවේ. ඉතින් මම හිතනවා ඔයාලා try කරාවි කියලා. මේ විදිහට මහන ලස්සන ඇඳුම් වල ෆොටෝස් Motherboard with Ishu කියන අපේ Facebook සමූහය සමග share කරගන්න අමතක කරන්න එපා. යාළුවන්ටත් බලන්න, මටත් බලන්න. ඒ වගේම මේ ඇඳුම් මහද්දී ඇතිවන ඕනෑම ගැටලුවක් ඔයාලට පුළුවන් group එක හරහා share කරගෙන යාළුවන්ගෙන් උදව් ලබා ගන්න. ඒ වගේම තමයි අලුත්ම අප්ඩේට්ස් දැනගන්න ඔයාලට පුළුවන් Ishu Sewing Academy කියන අපේ Facebook page එක සමග එකතු වෙන්න. ඒ වගේම තාමත් මගේ channel එකට subscribe වෙලා නැතිව videos බලනවා නම් පහළ තියෙන රතු පාට subscribe button එක අදම click කරන්න. ඒ වගේම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ phone එකටම notification එක ගෙන්න ගන්න. ඔයාලට පුළුවන් ඉස්සරහා තියෙන bell icon එක click කරලා තියාගන්න. ඉතින් එහෙනම් ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. මතක ඇතුව ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරගෙන යන්න. ගිහින් එන්නම් මං ෂෝ.